කැලණවල මගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ Photoshop එකේ අපේ දැන් මේ තියෙන ෆොටෝ එක තියෙනවා. මේ ෆොටෝ එකේ සාමාන්‍ය මෙහෙම නිකන් ලස්සන ස්මෝක් එකක් එහෙම නැත්නම් දුමක් යනවා වගේ අපේ ඇඟෙන් දුමක් යනවා වගේ බල්ගයක් නිකන්. එහෙම නැත්නම් අපේ ඇඟේ කෑලි ගැලවිලා නිකන් අර Avengers එකේ එන්ඩ් ගේම් එකේ අර කට්ටිය වැනිෂ් වෙලා යන්නේ. ඒ වගේ ඉෆෙක්ට් එකක්. ඒ කියන්නේ ඒ ඉෆෙක්ට් එක නෙමෙයි ස්මෝකින් ඉෆෙක්ට් එකක්. දාගන්න විදිය ගැන තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් ඒකට ඉතින් ඔයාලට අනිවාර්යයෙන්ම කලින් කිව්වා වගේ හොඳ ක්වොලිටි ෆොටෝ එකක් ඕන වෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඇහැට zoom කරාම යන්නේ දැන් අපි මේක zoom කරාම මේකේ අර පික්සල් ෆොටෝ එකේ තියෙන පික්සල් ගතිය චාටර් වෙන්නේ නැතුව දැන් ගොඩක් ලං කරාම චාටර් වෙයි උනට දැන් සාමාන්‍යයෙන් මේ ගාන වගේ ලං කරාම හොඳට පේන ෆොටෝ එකක් ගන්න අනිවාර්යයෙන්ම මම කලින් වීඩියෝ එකේ කිව්වා දැන් මේ වගේ channel එකේ ෆොටෝ එකක් ගත්තා මම හදන්න. මේක පට්ටම ලෝ ක්වොලිටි ෆොටෝ එකක් තියෙන්නේ. ඒක කොහේ අර වගේ සාමාන්‍ය බාහිර zoom කරත් පට්ටම චාටර් පික්සල් තියෙන්නේ. ඒ නිසා ඒක හරියන්නේ නැහැ. ඉතින් මම මේ wallpaper එකට දාලා තියෙන එක ගැන තමයි මම කලින් වීඩියෝ එකේ කරේ. ඉතින් ඔයාලට මේක layer එකේ දැන් වටේ තියෙන background එක අයින් කරගන්න වෙනවා. ඉතින් pen tool එක හොඳ master කරලා දින කෙනෙක්ට නම් ඉක්මනට මෙහෙම කරලා දාගෙන යන්න පුළුවන්. ඒ වුණාට මේ pen tool එක නැති කෙනෙක්ට අනිවාර්යයෙන් මෙතන quick selection tool එක use කරන්න වෙනවා. quick selection tool එකේ ඔහොම use කරලා යනකොට මේවා අපිට පස්සේ අයින් කරගන්න පුළුවන්. ෆොටෝ එක පල්ලෙහාට දාගෙන ලස්සනට select කරගන්න. මූණ ළඟ පොඩ්ඩක් select කරනකොට zoom කරගෙන පොඩ්ඩක් කොහොම ලස්සනට වැඩේ කරගන්න. ඉතින් අපිට මේක refine edge වලින් හදන්න පුළුවන් මේ කොණ්ඩේ එහෙම. ඉතින් ඒක ගැන බය වෙන්න නැතුව shape එකේ කොණ්ඩෙත් ඔහොම ලාවට කොණ්ඩෙත් මේ වගේ ලාවට හදාගෙන යන්න. ඉතින් අපි මේක පොඩ්ඩක් පොඩි කරගමු. ඒත් ඒ විදිහටම එනවා කමන්නේ. හරි ඕවම දාමුකෝ අපි refine edge එකෙන් අර මෙතන උඩ තියෙනවා mask select and mask කියලා. select and mask එක ගිහාම මේ වගේ එනවා. ඔයාලට මෙන්න මේක තමයි use කරන්න ඕනේ refine edge එක. මේකෙන් තමයි refine edge එක අපිට මේ use කරන්න ඕනේ. ඒක ලං කරලා මෙහෙම ලස්සනට වැඩේ කරගන්න ඕනේ. මේ උඩ කැලේ ටික අයින් කරගන්න ඕනේ. කරාම කොණ්ඩේ ලස්සනට අර වෙන්නලා සුදු පාට බෑග්ග්‍රවුන්ඩ් එහෙම තියෙනවා පිටිපස්සේ ඒව නැති වෙලා ලස්සනට කොණ්ඩේ කිස් ගස් පවා ලස්සනට එනවා. මේක ඕකේ කරන්න ඕනේ. ඕකේ කරාට පස්සේ මේ මෙතන උඩ අවුල් ගිහලානේ ටික ආය හදාමු. මොකද කලින් මෙයා කරලා නැහැ. දැන් ඕක කරලා බලමු. ඒත් උට්ටම මේ හරිය දිනවා. ආයෙත් ඔයාලට පුළුවන් ඒක කැමති විදිහකට කරගන්න. ඒක කරලා බලමු. මෙතන තියෙන ඒවා ටික අපි මේකෙන් අයින් කරගමු. කොණ්ඩේ දැන් අපි ආයෙ මුලින්ම පොඩ්ඩක් ලාවට හදමු. ඔය ගිහිල්ලා තියෙන දැන් හරි. ආයෙ පොඩ්ඩක් select කරලා මේ හරිය පොඩ්ඩක් හදමු. දැන් ඕකේ කරා. එතකොට පොඩ්ඩක් හරි වෙනසක් තියෙනවා. හරි. ඊට පස්සේ අපිට ඒක control J ගාලා duplicate කරගන්න ඕනේ. duplicate කරගත්තට පස්සේ අපිට මෙතන ගිහිල්ලා gradient එකක් තෝරගන්න ඕනේ.
ඔය පිටිපස්සේ බෑග්ග්‍රවුන්ඩ් එකට ලස්සනට එන්න. ග්‍රේඩියන්ට් එක තෝරගන්නකොට මෙතන කළු එක ඔබලා මේ යට තියෙනවනේ පික් එක. ඒක ඔබුවාම මෙතන උල වගේ තියෙන ඒක ඔබුවාම අපිට කලර් එක මාරු කරන්න තියෙනවා. ඉතින් අපි මෙතනින් සාමාන්‍යයෙන් ගැලපෙන කලර් එකක් මේ වගේ කලර් එකක් දාන්න ඕනේ. මේ පැත්තේ බ්ලැක් එක වෙනකොට සුදු පාට දාන්න ඕනේ. ඒ කියන්නේ ඔයාට කැමති එකක් දාන්න පුළුවන්. මම දාන්නේ ඒක. මේක මෙහෙම දාන්නහම අපිට බෑග්ග්‍රවුන්ඩ් එකක් එනවා. ඉතින් ඒක අර මම එදා කිව්වා වගේ පෙන් ටූල් එකෙන් උනත් ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් එක සොලිඩ් එකක් විදිහට අරගෙන වැඩේ කරන්න පුළුවන්. ඉතින් දැන් කෝකටත් එක්ක මම අර යට කෑලි ටික වහගන්නවා. වහගෙන මෙතන පොඩ්ඩක් මේ පැත්තට ගන්න. එතකොට අපිට වැඩේ තියෙනවා. ඉතින් මේක අපිට මෙතන ක්‍රොප් එකෙන් කරගන්න පුළුවන්. ක්‍රොප් එකෙන් කරගත්තාම මේ හරිය මදි වෙනවා. ඒකට හරියට හරි. ඒක හරියට ආවා. මේක තව පොඩ්ඩක් අපි පල්ලෙහාට ගන්නවා. මෙතන පොඩ්ඩක් ඔයාලට පේනවා මේ පොඩි අවුලක් වගේ තියෙන. ඉතින් ඒකට අපි බ්‍රෂ් නෙමෙයි ඉරේස් ටූල් එක අරගෙන පොඩ්ඩක් මේ උඩින් ගා ගන්නවා. පේන් ගන්නවා වගේ. පොඩ්ඩක් කොහොම දානවා. එතකොට එතන දැන් අවුලක් නැහැ. හරි. ඊට පස්සේ දැන් ඔයා මේ gradient එක තියෙනකොට තව පාරක් control J ගාලා තව කොපියක් ගන්න ඕනේ. දැන් මේ කොපිය මෙතන layer 1 එක තියෙද්දි මේක අයින් කරගන්න hide කරලා මෙතන layer 1 එකේ මෙතන filter එකට ගිහිල්ලා මෙතන තියෙනවා liquify කියලා එක. shift control X එකේ බහමත් ඒක එනවා. ඉතින් liquify එක බවුවට පස්සේ මම කලින් වීඩියෝ එකෙත් ඔය liquify එක ගැන කියලා තියෙනවා. ඒතර මේ වගේ දෙයක් එනවා. එතකොට අපිට මේ smudge wrap tool එක ගන්න ඕනේ. අරගෙන size එක අපිට ලොකු කරගත්තොත් හොඳයි. ඊට පස්සේ කොහොම කරලා මෙතන අනිවාර්යෙන්ම show back group එක අයින් කරලා තියන්න ඕනේ. නැත්නම් අපිට කලින් layers වලින් හැදෙනවා. ඊපස්සේ දැන් මේ වගේ මෙතන ඉඳන් වගේ මෙහෙම අදින්න තමයි තියෙන්නේ. මේ පැත්තම සුදු නැති වෙන්නම අදින්න ඕනේ. සුදු තියෙන්නේ නැද්ද අපිට පස්සේ අවුල් යනවා. කොහොම කියලා ඕකේ කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා දැන් මේක මෙහෙම ටික තියෙනවා. ඉතින් මේක mask එක දාන්න කලින් alt එක ඔබාගෙන මෙතන mask එක ඔබන්න ඕනේ. එතකොට ඒක කළු වෙලා යනවා. එතකොට මේක නිකම්ම mask එක කරන්න ඕනේ. ඒක දැම්මට පස්සේ අපේ විදිහට තියෙනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ brush tool එක අරගෙන brush tool එකේ දැන් සාමාන්‍ය මම පල්ලා description එකේ දාලා තියන්නම් brushes මේ smoke brushes අපිට එන්නේ නැහැ සාමාන්‍යයෙන් default. අපි download කරන්න ඉතින් download කරන්න තියෙනවා site වල. ඉතින් මම දෙකක් දැන්ට download කරගත්තා. ඉතින් මේ download කරගත්ත ඒවා දාගන්නේ import කරන්න මෙතන ගිහිල්ලා import brushes කියලා තියෙනවා. ඒකට ගියාම ඔයා download කරගන්න තියෙන brushes තියෙනවා. මේක සාමාන්‍යයෙන් double click කරන්න තියෙන්නේ. ඉතින් මම දැන්ටම දාගෙන ඉන්න නිසා මම ඒක load කරන්නේ නැහැ. ඉතින් මේ තමයි මං ගාව තියෙන brushes ටික. ඉතින් අපිට ඒක ඕන විදිහකට මෙහෙම අඩු කරලා ඒකේ rotation එක මාරු කරලා වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මම දැන්ට මේ brush එක පාවිච්චි කරලා rotation එක මේක නෙමෙයි මේ brush එක පාවිච්චි කරලා මේකේ අර උල වගේ තියෙනවනේ. ඉතින් මේ rotation එක මේ පැත්තට දාන්න ඕනේ. දාලා පොඩ්ඩක් පොඩි කරගන්න. ඉතින් ඔයාට ඔය size පොඩි කරගන්න එකේ මේ විදිහට size ටික දාගෙන right click කරාම අපිට ඉක්මනට අපිට මේක හරව ගන්න ඕනේ පැත්ත ඒවා ඔක්කොම එනවා. ඉතින් අපිට කරන්න තියෙන්නේ මෙතන කළු පාට එක ඔබලා මෙතන තියෙනවා පාට මාරු කරන්න. ඒකෙන් පාට මාරු කරන්න ඕනේ. මේ පස්සේ අනිත් පැත්ත දාන්න. මේ පැත්ත දැම්මාම පාට පේනවා මෙන්න මේ වගේ. අපි අර කලින් liquify එක දැම්ම එක එනවා. ඉතින් මේක නෙමෙයි මුලින්ම කරන්න ඕනේ control Z ගහන්න. Z ගහලා මේකට ගිහින් ඒක කළු පාටයකට දාලා මෙහෙම අර ඩක් ඒ කියන්නේ මෙයා ෆේඩ් වෙලානේ යන්නේ. ඒ කියන්නේ මෙයාගෙන් ඇතුලෙන් කැලි ගැලිවිලා වගේ සීන් යන්නේ. එයාව මේ දුම දාලා වගේ. එතකොට එයාගේ පොඩ්ඩක් ඇඟ පොඩ්ඩක් ෆේඩ් වෙලා වගේ තියෙන්න ඕනේ. ඒ නිසා මේ විදිහට හදන්න ඕනේ. ඉතින් මේක වා rotation කර කර පොඩ්ඩක් හදන්න. එතකොට තාත්තික මේක වැඩි වෙනවා. මෙයාගේ මේ ලස්සනට මේ උඩ හරිය වගේ වෙනකොට මේක කෙලින් කරලා මේ වගේ
හදන්න ඕනේ. ඉතින් ඒක වාට වෙලාව අරගෙන කරන්න පුළුවන්. මම ඉක්මනට හදිස්සියෙන් ඉක්මනට වැඩේ කරලා පෙන්නන්න. අර මිනිස්සයාගේ ඇඟේ කෑලි ගැලීලා දුම යනවා වගේ සීන් යන තියෙන කෑලි කියන්නේ මිනිස්සයා දිය වෙනවා වගේ එහෙම සීන් යන දෙන. ඒකෝට ඒ සීන් එක තාත්විකව පෙන්වන්න තමයි මේක පාවිච්චි කරන්නේ. හරි දැන් ඔක්කොම ආවරණය වෙලා තියෙන ලස්සනට. හරි පොඩ්ඩක් දාමු. හරි රීසෙට් එක ඔබාගෙන zoom in out කරගන්න පුළුවන්. දැන් අපිට කරන්න තියෙන්නේ මේ layer 1 එක ඔබාගෙන මේකේ පාට selection එක මාරු කරලා අපිට මීට වඩා ලස්සන එක brush තියෙනවා මේ ලස්සන විදිහට නිකන් දුම යන්න. අපි එකක් use කරලා සාමාන්‍යයෙන් මේ ගානට වගේ අරගෙන මේකේ බලමු. ලස්සන brush එකක් මේක දාමු. අරගෙන අපි rotation කරගන්න ඕනේ අපිට කැමති පැත්තකට. ඒක වෙලාව අරගෙන වා කරන්න. මේක ඇද්ද දැක්කනේ ලස්සනට දුමක් එක්ක යනවා අපේ කලින් කරපු පාටත් එක්ක ලස්සනට මේක මෙහෙම තැන් මේකෙන් තැන් වලට දාන්න. ඒකට අර අවුලන්නේ නැහැ. එතකොට තව බ්‍රෂ් එකක් මාරු කරගන්න. ඒ විදිහටම මේ පැත්තට හදාගන්න. හදාගෙන සයිස් එක පොඩ්ඩක් අඩු කරලා වඩ ඕනම් පුළුවන් මේක 18 වගේ දාලා එකපාරටම මෙහෙම ක්ලික් කරන්න. ඒක මාර ලස්සනට එතනින් එහෙම එනවා. ඒකෙන් දෙකක් වගේ දාගන්න පුළුවන්. ආට මෙහෙම ලාවට මෙහෙම මේ පැත්තෙන් වගේ. ඊට තවත් අපි බ්‍රෂ් එකක් බලමු. බ්‍රෂ් එකක් බලලා සයිස් පොඩි කරගන්න ඕනේ. පොඩි කරගන්න ඕනේ. ඔයාලට කැමති විදිහට එහෙම ලස්සනට මෙයාගේ එකෙන් පාට ඒ කියන්නේ දුම යනවා වගේ මෙයා දුම දානවා වගේ සීන් එකක් තියෙන්නේ. ඉතින් ලස්සන බ්‍රෂ් තියෙනවා. මේ මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න ඔයාලට ෆ්‍රී ගන්න පුළුවන් බ්‍රෂස් තියෙන සයිට් එකක්. ඒකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ වගේ ලස්සන ඉෆෙක්ට්ස් තියෙනවා. ඊළඟ ඒකෙන් ගන්න ස්මෝක් ඉෆෙක්ට්. ඉතින් ස්මෝක් එක ගතිය වැඩි වෙන්න ඕනේ. වැඩි වෙන්න නම් අනිවාර්යෙන් පොඩ්ඩක් ලොකු ස්මෝක් එකක් ලොකුවටම ආවනම් හරි. මේ ලස්සනට යාගේ ඇඟෙන් දුම යනවා වගේ දාන්න පුළුවන්. ඉතින් ලොකු ඒවා පාවිච්චි කරනකොට පොඩ්ඩක් පරිස්සමෙන්. මොකද අපි අර ඇතුලේ අර ඇදපු ලික්විෆයි කරපු එක එළියට එන්න පුළුවන්. ඉතින් අර ඒක ගතිය චාර්ජර් කරන්න නැතුව ලස්සනට වැඩේ කරගන්න ඕනේ. මෙහෙම ලස්සනට මේ හිස් සුදු පාට දැන් වලත් පොඩ්ඩක් ගිහිල්ලා කරන්න වෙන එකක් කරගෙන හරි. ඊට පස්සේ අපිට ඊළඟට කරන්න තියෙන්නේ මේ සුදු පාට තියෙනවා. දැන් මෙයාගේ මූණටත් එක්ක සුදු පාට වැටලා තියෙනවා. ඒ තැන් අපිට පොඩ්ඩක් අඩු කරගන්න ඕනේ. මේක නම ලස්සන වෙනම මේක වෙලාව අරගෙන කරගන්න. මේ හරි එහෙම පොඩ්ඩක් සුදු පාට ගතිය වැඩිනේ. හරි. දැන් අපි බලමු මේ ඇඟේ තියෙන සුදු පාට ගතිය. දැන් මේක නම් පැහැදිලි පේන්න පොඩ්ඩක් අවුල් වගේ. ඉතින් වාට ලස්සනට ඒ කියන්නේ පොඩ්ඩක් ස්මෝක් එක දාලා කරගන්න පුළුවන්. ඉතින් මේක ඉස්සරහට ලස්සන වෙයි අපි බලමු. බ්‍රෂ් ටූල් එක අරගෙන අපි මේකෙන් බ්‍රෂ් එක මාරු කරගන්න ඕනේ. සාමාන්‍යයෙන් ජෙනරල් බ්‍රෂස් මේකට මාරු කරලා හරි. අපි ලේයර් 1 එකේ ඉන්නේ. අපි මේකට මාරු වෙනවා. ඒකට මාරු වෙලා මේකෙන් මෙහෙම අර ඇඟේ තියලා තියෙන සුදු පාට එක
අඩු කරනවා. එතකොට ලස්සන තාත්වික බවක් අපේ ෆොටෝ එකට හම්බ වෙනවා. වැඩියම මේවා කරන්න යන්න නැතවා. මම ඔපැසිටි එක 50යි, ඒ කියන්නේ විනිවිද භාවය 50යි දාලා තියෙන්නේ. එතකොට ලස්සනට ලොකුවට යන්න නැතුව ලාවට ඒක මේ වෙනවා. ඉතින් මේ මූන්ට එහෙම වෙලා දේවල් තියෙන ටික කැතට පේන ටික අයින් කරගන්න. මේ වගේ අයින් කරගන්න. ඒතකොට දැන් සාමාන්‍ය මේ වගේ තැන් එම අපිට ඒක මේ යටින් ලේයර්ස් වලින් මාරු කරගෙන හදන්න පුළුවන්. ඉතින් දැන් පොඩ්ඩක් ඒකේ ගතියක් ආවා. පැත්තක දුම යනවා. එහෙම ගතියක් ආවා. ඉතින් මේකේ ගතිය තවත් වැඩි කරන්න අපි යනවා මෙතන gradient map එකට. gradient map එකට ගියාම එයා ඉන්නවට පේන්නේ ඒක. අපි මේක දාන්න ඕනේ. දාලා වට ඉතින් කැමති එකක් දාන්න. දාලා අපි ඒක ස්ක්‍රීන් කරනවා. ස්ක්‍රීන් කරාම මේක අමුතු ලස්සනක් ගේනවා. ඒක අපි opacity එක 25ක් කරනවා. නැත්නම් 50ක් වගේ කරමු. මොකද ඒක පාට පේන්නත් එපා. ආයෙත් ඕන මට gradient map එකට ගිහිල්ලා මේ ඒකට ලස්සන පාටක් දාගන්න මට පුළුවන්. opacity එක 75ක් කරලා මේක overlay වගේ දාන්න පුළුවන්. එතකොට තවත් අමුතු විදියට එනවා. ඉතින් overlay දාන්නේ මම. ඒක සාමාන්‍යයෙන් ස්ක්‍රීන් වගේ තියෙනවා. එතකොට එහෙම වෙනවා. ඉතින් ඕක තමයි මට අද ඔයාලට කියන්න ඕනේ මිනිහෙක්ගේ ඇඟෙන් දුමක් පිට වෙන විදියට ෆොටෝ එකක් හදන්න ඕන කියලා. ඉතින් ඊට වඩා තවත් ලස්සන විදියට හදන්න පුළුවන්. තව ක්‍රම ඕන තරම් තියෙන ලස්සන විදියට හදන්න. ඉතින් අපිට මේක අයින් කරලා වුණත් වැඩේ ගොඩ දාගන්න පුළුවන් මෙතනින්. ඉතින් ওই විදිහට තමයි ලස්සනට මොකක් හරි කෙනෙක්ගේ රූපයක් මේ ස්මෝක් කැප් විදියට යන්න හදන්නේ. ඉතින් මේකේ මොන හරි ඔය ඉගෙන ගත්තා නම් අලුත් දෙයක් මගේ channel එක subscribe කරලා යන්න. මගේ videos ඔයාලගේ යාළුවන්ට බලන්න share කරන්න, like කරන්න, comment කරන්න. ඉතින් මේ idea LK